අත්හැරියොත් මේ අත්හැරීම තරම් නම් සැපයක් මේ ලෝකේ නෑ. මට කියන්න ලැබෙනකොට එන සතුටයි අත්හරිනකොට එන සතුටයි අතරින් නිවන කරා යන කෙනාට ගොඩාක් දැනෙන්න ඕන සතුට මොකද්ද? අත්හැරීමේ සතුට. අත්හැරීමේ සතුට. ඒ නිසා අත්හරින්න. වරදවා ගන්න එපා. ඔය ඊට පස්සේ රස්සාවටත් යන්නේ නැතුව ඉඳලා හිට ඉඳලා මං අත්හැරිය එක. ඔව්. කෝච්චියෙන් යන්න තියෙන්නේ අද පයින් යයි. කෝච්චිය අත්හැරියා. වරදවා ගන්න එපා. වරදවා ගන්න එපා. වරදවා ගන්න එපා. අපේ ඉස්සෙල්ලාම තේරුම් ගන්න ඕන. සතුටු වෙන්න. හිත ඇතුලෙන් බණ ටික තේරුම් අරන් සතුටු වෙන්න. මේ ලෝකේ අත්හැරීම තුලමයි සතුට තියෙන්නේ. අත්හැරීම තුලමයි. පුදුම විදියට නිදහස් වෙනවා. තප්පරයක් හිතෙන් අත්හැරියා හරි සතුටු වෙනවා. ඕන දෙයක් ඔක අත්හැරියා කියලා. අත්හැරියට පස්සේ තමයි ගොඩාක් දේවල් ලැබෙන්නේ. ලැබෙනකොට එයාට අල්ලගන්න දෙයක්වත් නෑ..